සුබ දවසක්. කොහොමද ඔයාලට? හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. දැන් වෙලාව උදේ 6 කාලට විතර. චූටි ප්‍රෝනට කිරි එකක් දීලම උදේ වැඩ ටික පටන් ගන්න ඕනේ කියලා හිතුණා. එයා 6 වෙද්දි නැගිටිනවානේ. මේ තියෙන ඊයේ කඩාගත්ත කොළ ටික මං හවසට කොළ කඩාගෙන එනවා ඔයාලා දන්නවනේ. ඉතින් අද වෙනස් විදියකට කොළ කැඳ එක හදන්න යන නිසා මට හිතුණා ඔයාලට මේ රෙසිපි එක දීලම වීඩියෝ එක පටන් ගන්න ඕනේ කියලා. මේ තියෙන්නේ සව් මම සව් ටිකක් පෙඟෙන්න තියෙනවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ කොළ ටික බ්ලෙන්ඩර් කරලා පොල් කිරි ටික බ්ලෙන්ඩර් කරලා ගන්නවා. ඔන්න ඉතින් කුක්කු බීලා දොයියන් ඉන්න විදිය. හරි සව් ටික ඉතින් ලිපේ තියලා සාමාන්‍ය විදියට අපි තම්බ ගන්නවා. ඊට පස්සේ ඔයාලා දන්නනේ හොඳට සව් ටික තැඹුණාට පස්සේ පොල් කිරි ටික එකතු කරනවා. රසායනික ලුණු එකතු කරලම තමයි මම සව් ටික තම්බගන්නේ. කැමති නම් කිරි එකතු කරන වෙලාවට ලුණු එකතු කරන්නත් පුළුවන්. කිරි ටික හොඳට පැහිගෙන එනකන් අපි කොළ ටික එකතු කරන්නේ මම වැල් පෙනල කොළ තමයි ගත්තේ. මොකද වැල් පෙනල ගොඩාක් තියෙනවා. අනික මම හරි ආසයි. හරි රසයි වැල් පෙනල කැඳ එක. ඉතින් හැමදාම බත් දාලා හදනටත් වඩා මේ විදියට හැදුවම ගොඩාක් රසයි. ඔන්න දැන් තමයි අපි කොළ ටික එකතු කරගන්නේ. බ්ලෙන්ඩර් කරලා පෙරාගෙන තියෙන්නේ කොළ ටික. කොළ ටික ගොඩක් වෙලා ලිපේ තියන්නේ නැහැ. කොළ ටික එකතු කරගත්ත ගමන්ම වගේ ලිප ඕෆ් කරලා දාන්න. මොකද නැත්තම් කොළවල තියෙන ලස්සන පාට වගේම කොළවල තියෙන පෝෂණ ගුණයත් විනාශ වෙලා යනවා. ඔයාලට කැමති නම් මේක මේ විදිහටම බොන්නත් පුළුවන්. සාමාන්‍ය කොළ කැඳ වගේ හකුරු කෑල්ලක් එක්ක බොන්නත් පුළුවන්. සීනි ටිකක් එකතු කරගන්නත් පුළුවන්. අද මම ගෙදර රටින්දි ටිකක් ඉතුරු වෙලා තිබුණ නිසා මම රටින්දි ටිකක් එකතු කරනවා. ඔයාලා කැමති විදිහකට මේක බොන්න පුළුවන්. හරිම රසයි. අපි සාමාන්‍යයෙන් සව් ටික වෙනම හදනවා. කොළ කැඳ එක කියලා වෙනමනේ හදන්නේ. ඉතින් අපිට මේ විදිහටත් හදන්න පුළුවන්. ඇත්තටම හරිම රසයි. දැන් කැඳ එක හදලා ඉවරයි. බලන්න ලස්සන පාටක් තියෙනවා. දැන් මම ලිප ඕෆ් කරලා තියන්නේ. උනාට මම ටික වෙලාවක් මේක හැඳි ගන්නවා. මොකද රටින්දි ටික හොඳට මික්ස් වෙන්න ඕන නිසායි. ලිප ඕෆ් කරා වුණත් භාජනේ රස්නේ තියෙන නිසා මේ අර කිරි එක නිකන් වතුර වගේ වෙනවා. මොකද අපි පොල් කිරි දාලානේ තියෙන්නේ. කිරි හොදි එකක් හදනකොට වෙන දෙයම මේකෙදිත් වෙනවා. ලිප ඕෆ් කරලා ටික වෙලාවක් යනකම් මම මේ නිසා හැඳි ගන්නවා. ඉතින් දැන් කැඳ එක හදලා ඉවර නිසා දවල්ට යන්නත් ලෑස්ති කරලා ටට්ටක් ගාලා දවල්ටත් මෙහෙමම උයාගත්තා නම් මට ලේසි. මොකද මේ දවස්වල අපේ ගෙදර පොඩි විශේෂ වැඩක් වෙනවා. ඉතින් මම ඒකෙත් වීඩියෝ එකක් වට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඔන්න ඉතින් උයන්න බඩු ටික ගන්න ෆ්‍රිජ් එකේ ඇරියම මෙයාගේ වැඩ. ෆ්‍රිජ් එක ඇතුළට යන්නමයි බලන්නේ. මම ෂෝට් වීඩියෝ එකකුත් දැම්මා. මෙයා ෆ්‍රිජ් එක ඇතුළේ ඉන්නවා. ඔයාලා දකින්න ඇති කියලා හිතනවා. මෙයා විතින් අන්තිමට උස්සලා තමයි මෙතනින් අයින් කරේ. හරිම ආසයි සීතලට. මේ හැමතිස්සෙම මෙයා ෆ්‍රිජ් එක අරින වෙලාවට ෆ්‍රිජ් එක ඇතුළට යන්න තමයි try කරන්නේ. හරි ඉතින් ඔන්න උදේ වැඩ ඉවර වෙලා, දවල් වැඩත් ඉවර වෙලා, උයලා ඔක්කොම කළා තමයි දැන් මේ වගාවට යන්නේ. ඔය මගේ අතේ තියෙන්නේ ගස් නිවිති. ඔයාලා දන්නවත් ඇති. මේ හස්බන්ඩ් අරගෙන ආවේ යාගේ යාළුවගේ ගෙදරක ගිය වෙලාවේ තියෙනවා දැකලා. ඉතින් මට උයන්නත් ටිකක් අරගෙන ආවා. පැල කරන්න යා පැල ටිකකුත් ඉල්ලගෙන ඇවිත් තිබුණා. ඉතින් ඒ ටික පැල කරන්නත් ඕනේ. ඊට කලින් වල් වැවිලා තියෙනවා පාත්තිවල. ඉතින් වල් පැල චුට්ටක් ගලවලා ගොඩාක් පස්ස අද වෙලාද කියලා බලලා පොඩ්ඩක් පාත්ති ටික ආයෙත් උස්සලා පොඩි පොඩි වැඩ ටිකක් තමයි තියෙන්නේ. ඉතින් අද වගාවේ ඔය ටික කරගෙන ඊට පස්සේ අපි යමු අරගෙන ආපු පැල ටික හිටවන්න. මාළු මිරිස් කරාල් ටිකක් හැදිලා තියෙනවා මගේ පැලවල. ඉතින් මට හිතුණා ඒ ටික කඩා ගන්න ඕනේ කියලා මේ රෑට පොඩි කෑමක් හදන්න. හැබැයි ඉතින් මම ඒක හදන වීඩියෝ එක මේකෙම දාන්නේ නෑ. මම වීඩියෝ එකක් ගත්තා. ඒක මම පස්සේ වීඩියෝ එකකදී ඔයාලට දාන්නම්. මොකද මේ ඒකත් මේ වීඩියෝ එකෙම දාන්න ගියොත් එහෙම මේ වීඩියෝ එක ගොඩක් දිග වෙනවා. එතකොට බලන්නත් බෝරින් නේ. මම ඒකත් දාන්නම් ඊළඟ වීඩියෝ එකේදී වගේ. අපි මේ ටිකත් කඩාගෙන
මොකද මම දැම්මම කඩන්නේ මේ මොකද දැන් මම වතුර දාන්නත් ඕනේ. මේ ටික ඉවර වෙලා අනික මේ පැත්තේ වැඩ ටික ඉවර කරගෙන අර පැත්තට ගියාම ලේසි. අනික මම තනියම තමයි අද වීඩියෝ එක කරගන්නේ. අර ක්ලිප් එකක් තියෙන පොඩි ෆෝන් හෝල්ඩර් එකක් තියෙනවා. ඒක ක්ලිප් කරලා වැටට ෆෝන් එක එකේ හෝල්ඩ් කරලා තමයි අද වීඩියෝ එක කරගන්නේ. ඒ නිසා එක පැත්තක වැඩ එකපාර ඉවර කරලා අනිත් පැත්තට යන එක තමයි මට අද ලේසිම. ඉතින් මේ තියෙන ඔයාලට මතකනේ අපේ රාබු පාත්තියේ හපතේ තියෙන කැරට්. ඉතින් රාබු ගලවලා ඉවරයි දැන් පාත්තියේ හිස්. ඉතින් මේකේ වල්පැල ටික ගලවලා ගොම පොහොර ටිකක් දාලා පස් බුරුල් කරලා දවස් දෙකක් තියලා ඊට පස්සේ ආයෙත් මේකට මොනවා හරි හිටවන්න ඕනේ. රාබුම දානවද වෙන දෙයක් දානවද කියලා තාම තීරණය කරේ නෑ. වෙන මොන හරි දෙයක් හිටෙවුවා නම් හොඳයි. මොකද කලින් වතාවේ රාබු හිටවපු නිසා. මොකද රාබු වලට පෝෂණය මදි වෙන්නත් ඉඩ තියෙනවා. මම හරියට මේ ගැන එහෙම විස්තරයක් කියන්න දන්නේ නැහැ. ඉතින් මොකද මේක මම ආසාවට කරන දෙයක් නේ, ඉගෙනගෙන කරන දෙයක් නෙමේ. ඉතින් ඔයාලා දැක්කනේ මම අර ගෙනාපු කෙහෙල් පැලේ. ඒක රත් කෙහෙල් පැලයක්. ඒකත් හස්බන්ඩ් ගෙනාවේ මේ අර නිවිති පැලගෙන අපි යාළුවගේ ගෙදරින්මයි. ඉතින් ඒක මම මෙතන හිටවන්න ඕනේ කියලා හිතුවා. මෙතන තමයි අපි ගොම පොහොර ගෙනල්ලා මේ එකතු කරලා තියන්නේ. කියන්නේ ගෙනාපු ගමන් ඔක්කොම එකපාර දාන්නේ නැහැනේ. අපිට සැරින් සැරේ ඕන වෙනකොට අපි ඉතින් ඉතුරු වෙන ටික මෙතන එකතු කරලා තියෙනවා. එතන එහා පැත්තෙම තමයි මම කෙහෙල් පැලේ හිටවන්න හිතුවේ. මගේ වැටකොළු වැල ඔයාලට පේනවා ඇති ඔය ඔතන තියෙන්නේ ගහ ළඟම. ඒක චුට්ටක් මැලවිලා තියෙනවා. මම දන්නේ හේතුව මොකක්ද කියලා එක්කෝ වතුර මදි වෙලා හරි එහෙම නැත්නම් පොහොර මදි වෙලා හරි මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද ඒක හිටවලා තියෙන්නේ මේ ඇකේෂියා ගහ මුලමයි. ඇකේෂියා කියන්නේ පස්සේ තියෙන පොහොර පෝෂණය හැමදේම උරා ගන්න ශාකයක්නේ. ඒක ආක්‍රමණික ශාකයක්. ඉතින් ඒ වගේ තැනක තමයි අපි මේ වගාව කරලා තියෙන්නේ. ඒ නිසාද දන්නෙත් නෑ වැටකොළු වල මැලවිලා සතෙක් මුකුත් නැහැ. ඉතින් අපි බලමු ගොම පොහොර ටිකක් දාලා වතුර ටිකක් දාලා. හරි. මේ තියන්නේ ගස් නිවිති ටික. ඉතින් ඒ ටික මං හිතුවා මෙතන මේ උස පාත්තියේ හිටව ගන්න ඕනේ කියලා. මොකද මේ පාත්තියේ ගොඩක් දේවල් තියෙනවා. රම්පු පැලයක් තියෙනවා, සේර පැලයක් තියෙනවා, පොඩි අන්නාසි පැල දෙකක් කලින් තිබුණා. ඔයාලට මතක ඇති මං අර ආල පැල හිටවනකොට ඒ ටික ගලවලා අයින් කරා. මේ ටික මෙතන හිටව ගමු අපි. මොකද වෙන ඉඩක් නැහැනේ. මේ ඔයාලට පේන පාත්තිය ටිකක් ලොකුයි. මේක 4 පාත්තියක්. මේකෙත් පැල වර්ග ගොඩක් තියෙනවා. මේ කෝමාරිකා තියෙනවා. මම පැල පෝච්චි එහෙම ගන්න මේ ප්ලාන්ට් නර්සරි එකේ අක්කා මට ඔය කෝමාරිකා ටික නිකන් දුන්නේ. ඇත්තටම මේ ලොකු බෑග් එකක් දුන්නා. සමහර ඒවා නම් පැලුනේ නෑ. එයාටත් හම්බුනේ එකක්. ඉතින් ආයෙක තියාගෙන ඉඳලා මම ගිය වෙලාවක දුන්නා. ඉතින් ඒක තමයි ඔතන හිටවල තියෙන්නේ. තව වැල් කොටකොළ තියෙනවා, කොත්තමල්ලි තියෙනවා, කහ ඉඟුරු තියෙනවා, මිංචි ටිකක් හිටවල තියෙනවා. මිංචි ටික නම් තාම පැලවෙලා නැහැ. කොටකොළත් තාම අර හිටවපු ගමම්ම වගේ තියෙන්නේ. මං ආයෙම ගෙදරට පොඩ්ඩක් දුවගෙන ගියා. තවන් දාලා තිබුණ පැල වගේක් තිබුණා. බටු පැලයි, නයිමිරිස් පැලයි. ඉතින් ඒ ටික අරගෙන එන්න. ඔන්න කූඹි කාලා දුවනවා. ඉතින් ඔහොම තමයි කූඹි ඉන්නවා වගාවේ. අලු දැම්මට එයාලා හැමදාටම යන්නේ නැහනේ. ඉතින් ඔහොම තමයි. දැන් අර මං ගෙනාව නයිමිරිස් පැල ටික මම මාළු මිරිස් පත්තේ එහා පැත්තේ හිටව ගන්නවා. මාළු මිරිස් පත්තේ කිව්වට ඒකේ එහා පැත්තේම තමයි මම නයිමිරිසුත් හිටවලා තියෙන්නේ. ඉතින් මේ අර හීන් කොච්චි කියන එකත් මම හිටවලා තිබුණා පැල දෙක තුනක්. ඒවා පැල වෙලා නැහැ. ඉතින් ඒවා වල හිස්තැන් ටික තියෙන නිසා මම අර ඉතුරු පැල ටික හිටව ගන්න ඕනේ කියලා හිතුවා. බටු පාත්තියේත් ඒ වගේ පැලුනේ නැති පැල ටිකක් තියෙනවා. ඒ තැන්වල අලුත් පැල ටික හිටව ගන්නවා. මොකද ඉඩ අපතේ යවන්න හොඳ නෑනේ. ඔයාලට පේනවා ඇති මේ බටු පාත්තියේ මේ කොළ කාලා තියෙනවා තනින් තන.
ලේඩි බර්ඩ් කෙනෙක් තමයි කන්නේ. ඔන්න බලන්න යාලා ඉන්නවා හරි ලස්සනයි. ලස්සන පාට වෙල්වෙට් වගේ කට්ටිය ඉන්නවා. ඉතින් එයාලව යවන්නේ නැහැ. කොළ කනවා තමයි. හැබැයි ඉතින් බටු ගස් ටික හැදෙනවනේ. මොකද අපි කෘමිනාශක ගහන්න නැති හින්දා කොහොමත් ඉතින් එයාලා ඉන්නවා ඔය කොළ කන ඒ දේවල් ඉතින් වෙනවා. අදට ඉතින් ওই වැඩ ටික තමයි කරන්නේ. ওই වැඩ ටිකෙන් පස්සේ මම වතුර දාලා ගේ ඇතුළට ගියා. මොකද මම කිව්වනේ ගෙදර වැඩ ටිකක් වෙනවා මේ දවස්වල කියලා. ඉතින් මම එතනටත් ඒගොල්ලන්ට තේ ටිකක් හදලා දෙන්න. මේ වැඩ ටික කරන්න යන්න ඕන නිසා මේ ඉන්නේ යා. එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. හැමෝටම සුබ දවසක්. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. වීඩියෝ එකටත් like එකක් දාන්න.